මිනිස්සු කරන්නේ ජීවිතේ සතුටු වෙන්න ඕන කියලා අනාගතයට සල්ලි එකතු කරනවා. අනාගතයේ දවසක් ගැන හිත හිත සල්ලි එකතු කරනවා. ඒ දවස කවදාකවත් උදා වෙන්නේ නැහැ. ඒක ඔයගොල්ලන් අත්දැකීමෙන් දන්න අය අත උස්සන්න. අනාගතයට සල්ලි එකතු කරනවා එදාට සතුටින් ඉන්න කියලා, හැබැයි ඒ දවස කවදාකවත් උදා වෙන්නේ නැහැ. මම කරන්නේ අද සතුටින් ඉන්නවා. අද සතුටින් ඉන්නවා. අද තියෙන ඒවා වියදම් කරලා කාලා බීලා ඉන්නවා. අද අද හෙට හෙට. එතන මං අදත් සතුටෙන් හිටියා. මං හෙටත් සතුටෙන් ඉන්නවා. මංඅනිද්දාත් සතුටෙන් ඉන්නවා. මගේ මුළු ජීවිතේම සන්තෝෂය උතුරලා ගිහිල්ලා. ඔයගොල්ලන්ගේ ජීවිතේ සන්තෝෂය නැත්තේ ඔයගොල්ලෝ අනාගතේ දවසක් හිතලා එදාට සතුටින් ඉන්න ඕන කියලා හිතලා අද නොවිඳිනා දුක් විඳිනවා. ඒ වුණාට ඒ දවස කවදාකවත් උදා වෙන්නේ නෑ. අපි කරන්නේ ඒව අතෑරලා දාලා අද මේ වෙලාවේ හොඳට කාලා බීලා හැමෝටම උදව් පදව් කරලා යහපත් දේවල් කරලා තමන්ට තියෙන කාට හරි ඔක්කොටම බෙදලා දීලා සන්තෝෂෙන් ඉඳලා මේක ඉවර කරලා දානවා. එතකොට එයාට මැරෙන්න බයක් නෑ. ඒ මැරෙන්න බයක් නැති ජීවිතේ හොඳට වින්දානේ. ජීවිතේ හොඳට හිටියානේ. එයාට අනාගතේ දවසක් නෑනේ සතුට.